වරෙන්කොට ගෙනියන්න ඇවිදilla තාත්තව ගේ ඇතුලෙන් අරගෙන එළියට තාත්තව බස් එක ගාව නවත්තලා මේ ගෙට ගිහිල්ලා දෙන්නෙක් මුට්ටි අයියා තුඩි අයියා ගෙනියන්න ගෙනාම තාත්තා කිව්වලු වරෙන්තුකාරයා ගෙනියන්න මේ මොකටද කියලා අහලා තියෙනවා මේ හට්ටි මුට්ටි. මොකද කියලා මං ඇහුවා. හට්ටි මුට්ටි මොකටද කියලා. කට වහගෙන ඉඳන් නා කියලා ඉල්ලා ඊළඟ ගෙට ගිහිල්ලා කාමරේ දොර කඩලා මේ කාමරෙත් අවුස්සලා සාලෙත් අවුස්සලා අල්මාරි මේ ටීවී ස්ටෑන්ඩ් එකේ යට තිබිච්ච මේ යටම තට්ටුවේ තියෙනවා ගෙයි වහලේ දෙකට කැඩලා තිබිච්ච එකේ අලුත් වැඩියා කරගන්න තියාගෙන ඉඳපු සල්ලි ටික 25,000ක මුදල ඒක ඒගොල්ලෝ මේ 25,000 අරන් ගිහිල්ලා. ඊට පස්සේ දැන් මේ තාත්තා වරෙන්තුවෙන් අරන් ගියා. අරන් ගියාම මේ මං පෙරවතුරු මහත්තයාට කතා කරාම පෙරවතුරු මහත්තයා කිව්වා මේ මේකේ SP කන්තෝරු දාන්න කියලා. පැමිණිල්ලක් දාන්න කියලා. දැම්මහම මේ ඒකට කොහොම හරි පොලිසියට ගියාට පස්සේ මාව රක්කු බෝතල් 20ක් දාලා උසාවි දානවයි කියලා. අර තීරේ අල්ලනවා ඒගොල්ලෝ. පාරේ හරි දීදී අල්ලලා උසාවි දානවයි කියලා රක්කු බෝතල් 20ක් පොලිසිය අරක්කු දාලා. බීමත් බදුරලිය පොලිසිය පියාව වරෙන්තුවකට අත්අඩංගුවට ගැනීමෙන් පසුව නිවසේ බඩුත් අවුස්සා රුපියල් 25,000ක් සොරා ගනී. පුතා මේ ගැන ඒඑස්පීට පැමිණිලි කරයි. එයින් උරණව වහසි බස් දොඩා පුතාට අරක්කු බෝතල් 20ක් දමා ව්‍යාජ නඩු පවරන බවට තර්ජනය කරයි..